නිරෝගිමත් දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බුල් එන්ටර්ටේන්මන්ට් වීඩියෝ channel එක බලන්න ඕගොල්ලෝ සියලු දෙනාටම ඔබගේ නිවසේ භාවිතා කරන මේ වගේ වෝල්ටේජ් 12කින් දල්වන්න පුළුවන් බල්බ ඔබට හමු වෙලා ඇති. ඔබට මේ බල්බ මෙන්න මේ වගේ 1.5ක DC කරන්ට් එකකින් දල්වන්න පුළුවන්ද? ඇත්තටම ඒක කරන්න බැරි වැඩක්. මම අද ඔයගලන්ට කියලා දෙන්න යනවා මෙන්න මේ 1.5ක DC කරන්ට් එකකින් මේ වගේ වෝල්ටේජ් 12ක බල්බ ඉතාමත් පහසුවෙන් දල්වන්න පුළුවන් ප්‍රබල බූස්ටරයක් කොහොමද පහසුවෙන් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු වීඩියෝ එකට. මේ සඳහා මට අවශ්‍ය වෙනවා පරණ CFL බල්බ් එකකින් ලබාගත්තු සර්කිට් එකක්. මේ සර්කිට් එකේ ඔබට පේනවා ඇති පහසුවෙන් හඳුනාගත හැකි නිකන් කන්ඩෙන්සර් එකක් වගේ view එකක් තියෙනවා. ඔබට මේ බලන්න. මේක විශේෂ කොයිල් එකක්. මේ කොයිල් එක තමයි අපට මේ පරිපථය සෑදීම සඳහා ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. හරි. මම මේ කොයිල් එක ගලව ගත්තාම මෙන්න මේ වගේ තියෙනවා. ඔබට පේන්න ඇති. මෙන්න මේ කොයිල් එක පරිස්සමෙන් ගලව ගන්න ඕනේ. මේක තමයි මේ තෙන්දී අවශ්‍ය කරන ප්‍රධානම view එක. ප්‍රධානම වස්තුව. ඕනෑම CFL බල්බ් එක පරිපථයක තියෙන කොයිල් එකක් මේ සඳහා ප්‍රමාණවත්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ සඳහා භාවිත කරන තවත් ට්‍රාන්සිස්ටර් එකක්. මේ ට්‍රාන්සිස්ටර් එක BD140. BD140. මෙන්න මේ මගේ වම් අත පැත්තේ තියෙන මේ එකේ තියෙන කණුවට අපි කියනවා එමීටර් එක කියලා. ඒතර මැද තියෙන කණුවට කියනවා කනෙක්ටර් එක කියලා. මෙන්න මේ කෙළවරේ කණුවට කියනවා බේස් එක කියලා. හරි. ඒක මම පැත්තකින් තියන්නම්. හරි. තව ට්‍රාන්සිස්ටර් එකක් අපට අවශ්‍ය වෙනවා. මේක ඇවිල්ලා BC547කින් ට්‍රාන්සිස්ටර් එක. මේ ට්‍රාන්සිස්ටර් එකේ මෙන්න මේ වම් අත පැත්තේ තියෙන කණුවට කියනවා අපි කනෙක්ටර් එක, මැද කණුවට කියනවා බේස් එක, ඒ වගේම මේ කෙළවරේ කණුවට කියනවා එමීටර් එක කියලා. එතකොට මේක අනිත් එකට වඩා ටිකක් වෙනස්. හරි. ඊට අමතරව තවත් අපි කන්ඩෙන්සර් එකක් භාවිත කරනවා. මේ කන්ඩෙන්සර් එක 22UF කන්ඩෙන්සර් එකක්. 22UF කන්ඩෙන්සර් එක. ඊට අමතරව අපි පාවිච්චි කරනවා CIK රෙසිස්ටර් එකක්. CIK රෙසිස්ටර් එකක්. ඊට අමතරව අපි පාවිච්චි කරනවා 560 ඕම් රෙසිස්ටර් එකක්. 560 ඕම් රෙසිස්ටර් එක. තව අපි පාවිච්චි කරනවා 220k රෙසිස්ටර් එකක්. 220k රෙසිස්ටර් එක. ඊට අමතරව පාවිච්චි කරනවා IN 4007 කියන ඩයෝඩ් එක. IN 4007 කියන ඩයෝඩ් එක. මේ ඩයෝඩ් එක ඔබට පේනවා ඇති මෙන්න මේ වගේ චූටි EM පාට ධාරයක් තියෙනවා. මේ EM පාට ධාරයෙන් අපි අදහස් කරන්නේ කැතෝඩ් ලයින් එක. ඒතර මේකේ කැතෝඩේ වෙනවා, මේක ඇනෝඩේ වෙනවා. මේ තියෙන්නේ සීනර් ඩයෝඩ් එකක්. සීනර් ඩයෝඩ් එක මේක 12 වෝල්ට් සීනර් ඩයෝඩ් එකක්. මේ තියෙන්නේ ඔබට පේනවා ඇති කැතෝඩ් ලයින් එක. මේක කැතෝඩේ වෙනවා, මේක ඇනෝඩේ වෙනවා. හරි. මේ බරු ටික තමයි අපට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ මේ පරිපථය නිර්මාණය කර ගැනීම සඳහා.
අපි නිර්මාණය කරපු පරිපථය. මෙතනදී මේ වෑර් දෙක අවුට්පුට් එක විදිහට මේ වෑර් දෙක ඉන්පුට් එක විදිහට ක්‍රියා කරනවා. මෙන්න මෙතන මේ තියෙන වෑරය ඉන්පුට් එකේ ධන අග්‍රී ලෙසත් මේ තියෙන වෑරය ඉන්පුට් එකේ ඍණ අග්‍රී ලෙසත් ක්‍රියා කරනු ලබනවා. ඒ වගේම මෙම රතු පාට වෑරය අවුට්පුට් එකේ ධන අග්‍රී ලෙසත් මෙම වෑරය අවුට්පුට් එකේ ඍණ අග්‍රී ලෙසත් ක්‍රියා කරනු ලබනවා. අපි බලමු මේක නිවැරදිව වැඩ කරනවද කියලා. 1.5ක DC කරන්ට් එකක් දීලා අපි බලමු මේක වැඩ කරනවද කියලා. ඔබට මා කියූ පරිදිම එම පරිපථ කොටස් නිවැරදිව යොදා ගැනීමෙන් ඔබට මේ පරිපථය තම සාර්ථකව සාදාගත හැකි. හරියටම කරන්න වරදින්නේ නැහැ. ඒ වගේම ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැද්ද? එහෙනම් දැන්ම subscribe කරන්න. ඒ වගේම පහළින් තියෙන bell button එක click කරන්න අමතක කරන්න එපා. like කරන්න, share කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ දිනවල පවතින කොරෝනා වෛරසයෙන් ආරක්ෂා වීම සඳහා නිවැරදිව සෞඛ්‍ය පිළිවෙත් පිළිපදින්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ඔබට සුබර දවසක්.